සමන්ත චක්ඛවාලේසු අත්‍රාගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මං සවන කාලෝ අයං බදන්තා ධම්මං සවන කාලෝ අයං බදන්තා ධම්මං සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස දුක්ඛං දුක්ඛ සමුප්පාදං දුක්ඛං සච අතික්කමං අරියට්ඨංගිකං මග්ගං දුක්ඛෝපසමගාමිනංති හොඳයි සදහවත් පින්වත්නි මේ ධර්ම දේශනාව ආරම්භ කරන ලැබුවේ ප්‍රඥා නාලිකාව තුලින් විකාශනය කිරීම සඳහායි එහි දායකත්වය දරනු ලබන්නේ මෙම උතුම් ධර්ම දේශනාව ප්‍රඥා නාලිකාව තුළින් විකාශනය කිරීම සඳහා පින්වත් පිරිසක් විසින් සැදැහැති දායකත්වය දරා තිබෙනවා. අරමුණු වශයෙන් පෙන්වා තිබෙන්නේ එල්.ජී. කුසුමාවති මෑණියන්ට සහ පී.කේ.ජී. තිලකරත්න බණ්ඩාර මහතාට නිදුක් නිරෝගී සුව හා චිරජීවනයේ ලැබේවායි ප්‍රාර්ථනා කරනු ලබන අතර දෙපාර්ශ්වයේම මියගිය දෙමව්පියන් ඇතුළු ඥාතීන්ට නිවන් සුව පිණිස මේ ධර්මයේ උතුම් ධර්ම දානමේ පුණ්‍ය කුසල් අනුමෝදන් වේවා එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. PKGSL තිලකරත්න දියණියට සහ LG කරුණාවති මෑණියන්ට නිදුක් නිරෝගී සුව හා දීර්ඝායු සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. මෙම මහඟු පින්කමට දායකත්වය දුන් සියලු දෙනාට මෙම බුද්ධ ශාසනයේම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනට යොමු වේවායි ප්‍රාර්ථනා කරනවා එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. ගෞරවනීය දේශකයාණන් වහන්සේ වන පූජ්‍ය වළල්ගොඩ චන්දරතන ස්වාමින් වහන්සේට මෙම බුද්ධ ශාසනයේම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනට යොමු වේවායි ප්‍රාර්ථනා කරනවා එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. කෑගල්ල කිවුල්පන පදිංචි WA ඩිංගිරි මහත්තයා මහත්මියට නිරෝගී සුව හා දීර්ඝාය සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා එයද එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. චන්ද්‍රා උදයංගිනී මහත්මියට නවෝද්‍යා නිමන්තී මහත්මියට නවීන් විජේ ගුණවර්ධන මහතාට ජී නිරෝසි මහත්මියට ශ්‍රෂ්ටූන් ලංකා ආයතනයේ රැකියාවේ නියුතු කුමාරී මහත්මියට කාන්ති පෙරේරා මහත්මියට ඉමේසා දිල්රුක්සි මහත්මියට චතුක ආයස්මන්ත මහතාට සුමනාවති මහත්මියට ගන්කන්දගොඩවත්ත පදිංචි චන්ද්‍රිකා මහත්තියට උගල්බට පදිංචි භද්‍රා මහත්මියට නිදුක් නිරෝගී සුව හා දීර්ඝායු සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. සදහවත් පින්වත්නි අද ධර්ම දේශනාව සෝවාන් ගමන් මාර්ගය අරමුණු කරගෙනයි දේශනාව කරන්නේ. තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ එක් දිනක්
ජේතවන විහාරයේ වැඩවාසය කරමින් ඉන්න කල්හි මහා සංඝරත්නයේ ධර්ම ශාලාවට පැමිණිලා ඉන්නකොට බුදුරජාණන් වහන්සේ එතෙන්ට වැඩම කරනවා. වැඩ කරලා වැඩම කරලා මහණෙනිය කියලා කතා කරලා උන්වහන්සේ උපමා කතාවක් වදාරනවා. ආසි විසෝපම සූත්‍රය කියලා සූත්‍රය තමයි එහි ගැඹුරේ සඳහන් වෙන්නේ. කතාව තමයි රජවරු දඬුවම් පමුණවන ක්‍රමගානක් තියෙනවා. වෙපුන්නතු නහලා ඇති නොයෙක් නොයෙක් දඬුවම් පමුණවනවා. බෙල්ල කපනවා. බෙල්ල වැල දානවා. ගල් පර්වතයෙන් වලින් බිමට දානවා. සමහරුන්ගේ අත්පාත් කපල දානවා. උල තියනවා කියලා එවත් කරලා තියෙනවා. සූත්‍රවල තැන් තැන්වල එහෙම සඳහන් වෙනවා. අතීත රජවරුත් ලක්දිව පවා එහෙම දේවල් කරලා තියෙනවා. දැනට විදේශ රටවල් වලත් එහෙම දේවල් කරනවා. එවකට රජවරු වෙන මෙහෙම වැඩක් කළා. හොරකම් මෙහෙම කරපු වැරදි වැඩ කරපු අයට දඬුවම් පිණිස කාමරයකට දාලා වහනවා. ඒ කාමරයේ ඉන්නවා දරුණු විෂ ඇති සර්පයෝ 4 දෙනෙක්. දරුණු විෂ ඇති සර්පයෝ 4 දෙනෙක් ඉන්නවා. හැබැයි කූඩු 4ක තමයි ඉන්නේ. නිකරුණ එහෙම දාලා නෙවෙයි. කූඩු 4ක ඉන්නවා. දැන් මේ හිරකාරයා කූඩුවට දානවා. දාලා අර සර්පයෝ 4 දෙනාගේ දොරවල් අරිනවා. දැන් එතකොට අපි හිතන්නේ මොකද වෙන්නේ? නයයි පුලඟයි කුණකටුවයි කුණකටුව නෙවෙයි මාපිලෝයි වාගේ සර්පයෝ. ඒ කියන්නේ දෂ්ට කරොත් ඒකාන්තයෙන් මිය යනවා. එවන් දරුණුම දරුණු සර්පයෝ 4 දෙනෙක් තමයි අර දැන් කූඩු ඇරලා එළියට දාන. අපි හිතාගෙන ඉන්නේ දෂ්ට කරලා මැරෙයි කියලානේ. එහෙම නෙවෙයි උනේ. එක්කෙනෙක් බෙල්ලේ කැරකෙනවා මාළි දැම්මා වගේ. කැරකිලා කැරකිලා පෙනේ ඔළුව පැත්තෙන් තියා ගන්නවා. එහෙම ඉන්නවා. එක්කෙනෙක් වම් අත වෙලාගෙන උරිස් පත්තට පෙනේ තියාගෙන ඉන්නවා. අනිත් එක්කනා දකුණු අත වෙලාගෙන උරිස්පත්තට පෙනේ තියාගෙන ඉන්නවා. අර නැටුන් නටන අය වලලු දාගන්නේ ඒ වගේ. රජවරුත් එහෙම දාගම්. ආන් ඒ වගේ ඉන්නවා. තව එක්කෙනෙක් දැන් 4 වෙනියානේ බඩට පටි දාත් දැම්මා වගේ වෙලාගෙන පිටකොන්දට පෙනේ තියාගෙන ඉන්නවා. දැන් දෂ්ට කෙරිල්ලක් මොකුත් නැහැ. එහෙම ඉන්නවා. මෙයා මොකද කරන්නේ? ඒ අයට උදව් කරනවා 4 දෙනාටම. මොකද්ද උදව්? කණ්ඩ දෙනවා. දැන් බල්ලෝ නම් නාවනවානේ. ඒ වගේ අවශ්‍ය වතුර දෙනවා, කෑම දෙනවා, මොනවද ඕනන්නේ ඒ සර්පේන්ට ඔක්කොම දෙනවා. සලකනවා. ඒ කියන්නේ අපිට සලකනවා වගේ. අපි අපිට සලකන හැටි දන්නවනේ. කවනවා, පොවනවා, නාවනවා, බේත්තේ දෙනවා, අන්දවනවා, සපත්තු දානවා, ඇඟිලි වල එහෙම කියුටස් ගානවා, කොණ්ඩ හොඳට පීරනවා. විවිධාකාර සැලකීම් සලකනවා අපි අපට ඇඟට. ඉතින් ඒ වගේ නොයෙක් සැලකිලි වලින් සලකා ඉන්නවා. නුවණැති මිනිස්සෙක් ඔතෙන්ට එනවා. ඇවිල්ලා කියනවා, ඔබ ඔය මොන සැලකිලි සැලකෙව්වත් පොඩ්ඩ බැරි වුණොත් ඔය සර්පයා දෂ්ට කරනවා.
එතකොට ඔබට දිවි අහිමි වෙනවා. ඒ නිසා ඔබ කළ යුත්තක් කළන්න. අහවල් දේ කරන්න අහවල් දේ කරන්න කියලා කියන්නේ ඔබ කළ යුත්තක් කරන්න. මේ මිනිස්සයා හෙමිහෙට අත්වල බෙල්ලේ බඩේ අර පටලාගෙන ඉන්න සත්තු සර්පයෝ උන්ට දැනෙන නොදැනෙන ගානට ගලවලා කුඩුවලට දානවා. දාලා මුරකාරයෝ ඉන්නවනේ, මුරකාරයන්ගේ අස්සසිල්ල ගහා මෙහා බලලා පණිනෝ එළියට. පැනලා දුවන්න ගන්න. මේ පණවිඩේ රජුරන්ට දෙනවා. රජුරෝ කියනවා සර්පයෝ හතර දෙනා පිටිපස්සෙන් පන්නන්න දාන්න කියලා. ඒ කියන්නේ මරන්න හදන්න. ඉතින් එහෙම කරනවා. ඉතින් අර මනුස්සයා දුවනවා. අල්ලගන්න බෑ. මර බයෙන් දුවන්නේ. මර බයෙන් දුවනකොට ඔය කකුල් කඩාගෙන දුවනවා කියලා කියන්නේ කොච්චර මහලු වුණාද? ඉතින් මනුස්සයා දුවනවා. දුවනවා දැන් පිටිපස්සෙන් සර්පයෝ හතර දෙනෙක් එනවා. මේ බැරි වෙන හින්දා රජුරෝ කියනවා රජුර ළඟ ඉන්නවා යෝධයෝ පස් දෙනෙක්. ඒ පස් දෙනා යවන්න. අල්ලගෙන යෝධයන්ට අහුණාම ඉතින් කරකවල පොළවේ ගැහුවත් ඇතිනේ. යවන්න කියලා. පස් දෙනත් යවනවා. දැන් අර ඥානවන්ත මිනිස්සයා මේ පණිවිඩ දෙනවා. දැන් සර්පයෝ හතර දෙනා එනවා පිටිපස්සෙන්, යෝධයෝ පස් දෙනෙක් එනවා පිටිපස්සෙන්. කළ යුත්තක් කරන්න. කරන වැඩේ තමයි ස්පීඩ් එක වැඩි කරනවා. කියන්නේ දුවනවා දුවනවා, පස්සෙන් එද්දි දුවනවා, වේගයෙන් එනවා. බයක් තියෙනවා ඇතුලෙන්. අල්ලාගෙන විනාශ කරයි දෝ කියලා. කරගන්න බෑ මේ මිනිස්සයා දුවනවා. ඊට පස්සේ රජුරුව කියනවා ඔය මිනිහා අල්ලගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. මිනිහාගේ හොඳම යාළුවා තෝරාගෙන හොයාගෙන එයා යවන්න පිටිපස්සෙන් කඩුවක් අතට දීලා අහුවෙච්ච ගමන් මරලා දාන්න මෙච්චර මෙච්චර තෑගි දෙනවා කියලා. ඉතින් යාළුවාටත් තෑගි ලොකුයිනේ. යාළුවාට වඩා ඒකනේ ලෝකේ හැටි. ධනදහම් සම්පත් දෙනවා නම් යාළුවාත් මරයි. එතෙන්ටම එන තත්ත්වයක් තමයි ලෝකස් ස්වභාවයේ තිබ්බේ. ඉතින් මේ මිනිස්සයා කඩුව ඔසවාගෙන හම්බෙච්ච ගමන්ම මරලා දානවා කියලා කියා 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 ඉතින් මේ මිනිහත් පන්නන්න ගන්න. දැන් තුන් ගොල්ලයි නේ. සර්පයෝ හතර දෙනයි, යෝධයෝ පස් දෙනයි, යාළුවයි. දැන් මේදිත් අර පණිවිඩේ කියනවා අර මිනිස්සයා ඔන්න පස්සෙන් එනවා යාළුවෙක් ඔබව ඝාතනය කරන්නයි එන්නේ, කතා කරයි යාළුවෙන්ද එම නෙවෙයි එන්නේ කියලා. ඉතින් එතකොට මේ පණිවිඩයටත් එක්ක මනුස්සයා කරන්නේ තව වේගයෙන් දුවන්න ගන්නවා. එහෙම දුවගෙන දුවගෙන යනකොට මේ මනුස්සයාට හම්බෙනවා ගෙවල් හයක්. ගමක තියෙනවා ගෙවල් හයක්. දැන් මේ මනුස්සයාට පිපාසයි, වෙහෙසයි. දුවලා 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 වතුර ටිකක් හොයනවා මේ ගෙවල්. එකකවත් නැහැ වතුර ටිකක්වත්. පිපාසයට දිය බිඳක් නැති ගෙවල් හයක් තමයි හම්බුනේ. දැන් ඉතින් මෙතන වැඩක් නැහනේ කියලා එතනම තිබ්බ ගලක් උඩකට ගියා. එහෙම ඉන්නකොට එතන හොරු හය දෙනෙක් හිටියා. දැන් මේ මිනිහා ඒගොල්ලොන්ට අහු වුණා. අහු වෙලා දැන් ඒ මිනිස්සු තනන්නේ මේ මිනිහගෙන් වැඩ ගන්න. ඒ කියන්නේ අර ගමම මංකොල්ල කණ්ඩයි සූදානම. ඉතින් මේකට අහුවෙන්නේ නැතුව කොහොම හරි මේ මිනිහා බේරිලා පැනලා ගියා. ගියාට පස්සේ ජලාශයක් හම්බුනේ, ගංගාවක් කියලා හිතමුකෝ. දැන් මේ මිනිස්සයාට හිතෙනවා මේකෙන් එහා පැත්තට ගියොත් නම් මේ ඔක්කොගෙම බේරු නැහැකි. දැන් ඒක තමයි කරන්න තියෙන්නේ. ඒත් ඉතින් ඔරුවක් පාරුවක් එහෙම මොකුත් නැහැ. ඒ හින්දා කල්පනා කරලා දරලී ටිකක් අරගෙන එහෙම පාරුවක් හදාගෙන අත් දෙකේ වෙරෙන් කකුල් දෙකේ වීරියෙන් මේ මිනිස්සයා
ගඟෙන් එතරවට ගියා. දැන් නිදහස්. අර කරදර ටික ඔක්කොම ඉවරයි. සර්පයන්ගේ කරදර, යෝධයින්ගේ කරදර, යාළුවාගේ කරදර, ඉතින් බොණ්ඩ පිපාසට වතුර ටිකක්වත් නැති හොරු හය දෙනෙක්ගේ වසඟයට අහුවෙච්ච මේ කරදර ඔක්කොම ඉවරයි. ඉතින් නිදහස් වුණා. මේක උපමා කතාවක්. මේ කතන්දරේ බුදුහාරවදාන මේක උපමා කතාවක්. මේකට කෙටියෙන් මේව පිළිබඳව තේරුම් කරලා දුන්නා බුදුහාමුදුරෝ. සර්පයෝ හතර දෙනා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්. යෝධයෝ පස් දෙනා කියන්නේ රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංචස්කන්ධය. යාලුවා කියන්නේ රාගය, ආශාව කියන්නේ. හිස් ගෙවල් හය කියලා කියන්නේ තමන් ළඟ තියෙන ඇස කන නහය දිව ඇඟ මොළේ. හොරු හය දෙනා කියන්නේ බාහිර රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ සිතුම්. ගංගාව කියන්නේ සංසාරය. එතර වුණා කියන්නේ සංසාරයෙන් එතර වුණා. ඒකට පදින්න ගත්ත දර ගොඩයි කකුල් දෙකේ අත් දෙකේ වීරියයිටයි කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා. ගැඹුරු දර්ශනයක් උපමා කතාවෙන් බුදුහාමුදුරුව පෙන්වා වදාලා. දැන් මේක එකක් පාසා විස්තර දේශනා කළා. මොනවාද විස්තර? සර්පයෝ හතර දෙනා හැටියට කතා කළේ සතර මහා ධාතු. සර්පයන්ට උපමා කළේ. සර්පයන්ට උපමා කළේ ඇයි මේ හතර? පඨවි කියන්නේ අපිට මේ තද කියන ස්වභාවය. තද ගතිය. අපි ඇඟෙන් ගත්තොත් එහෙම කෙස්, ලොම්, දත්, නියපොතු, ඇට ආදී තද කොටස්. ඇලෙන වැගිරෙන ගතිය කියන්නේ එක් වෙන වෙන් වෙන ගතිය. තේරෙනවා එහෙම මදි නම් ඇඟේ තියෙන දියර ස්වභාවය. කබ කඳුළු හොටු කෙලසෙම දහඩිය ලේසරව මූත්‍රාදිය. තේජෝ කියලා කියන්නේ උෂ්ණත්වය. ඒක නම් ඉතින් රස්නේ විතරක් නෙමෙයි සීතලත් එකතු වෙනවා. ඒකට අඩු රස්නේ අඩි රස්නේ කියලා ගන්නවා. වායෝ කියන්නේ හමා යන ගතිය. තේරෙන භාෂාවෙන් ගත්තොත් හුලං. සාමාන්‍ය දේ තේරෙන හැටියට ගත්තොත් ඔය පස් වතුර ගිනිසුලං කියන වචන හතරෙන් ගත්තට කමක් නැහැ. එතකොට ලේසි තෝරා ගන්න. හැබැයි ඊට වඩා එහෙම ගැඹුරුයි. මොකද පස් හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායවලින්. වතුර හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායවලින්. ඉංගින්දර හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායවලින්. සුලං හැදිලා තියෙන්නේ පඨව ආපෝ තේජෝ වායවලින්. මේක සමූහයක එකතුවක්. ඒක පඨවි ආපෝ තේජෝ වායවලත් හැටි. තනියෙන් අපිට අහුවෙන්නේ නැහැ. හතරම එකටමයි අහුවෙන්නේ. ඒක ඒ වගේ හැටි. ඉතින් ඇයි මේවා ඒ තරම් දරුණු විදියට දේශනා කළේ? අඳුරගන්ට. අපේ ඇඟ නිසා අපිට දුක් විඳින්න වෙනවා. දුක්ඛී යද්ද. උත්පත්ති දුක විඳින්න වෙන්නේ ඇඟ හින්දා. ලෙඩ කියන දුක විඳින්නෙත් ඇඟ හින්දා. මහලු කියන දුක විඳින්නෙත් ඇඟ හින්දා. මරණ දුක විඳින්න වෙන්නෙත් ඇඟ හින්දා. ජාති, ජරා, ව්‍යාධි, මරණ කියලා හතරක්. දුක් 12ක් තියෙනවා. එයින් මේ ඇහැයි කනයි නහයයි දිවයි ඇඟයි මොළයේ හින්දත්
කැමැති දේ ඈත්වීම අකමැති දේ ලංවීම කියලා දුක් දෙකකුත් තියෙනවා. එතකොට දුක් හයක් තියෙන්නේ ඇඟ නිසාමයි. ඒ වගේ දුක් ගැන එහෙම හිතාගන්නවත් බැරි තරම් දුක්ඛිතයි. ඇයි ඒ? ලෙඩවල තත්ත්වේ සිතාගන්නවත් බැරි තරම් දුක්ඛිතයි. පිළිකා හැදෙනවා. ඒක එයා දැනගත්ත වෙලේ ඉඳන් බයමයි. ඇයි? ඒකාන්තයෙන් මේ ලෙඩේ මරණය ලබා දෙන එකක්මයි. හොඳ වෙන කෙනෙක් නැහැ. දැන් ඔය සීනි නිසා වකුගඩු ලෙඩ හැදෙනවා. මොකද වෙන්නේ අන්තිමට? වකුගඩු දෙකම නරක් වෙලා ඊළඟට ලේ මාරු කර කර ඉන්න වෙලා වැඩි කල් යන්න ඉස්සෙල්ලා මරණයටපත් වෙනවා. හෘදා මාරු කියලා જાතියක් තියෙනවා. බයිපාස් කරනවා කියලා ඒකට ඔපරේෂන් උත් කරනවා. ඒ වුණාට ඒක අවුරුදු 10ක් 15ක් විතර කාලීන සීමාවක් විතරයි. ස්ථීර සුව කිරීමට නොහැකි ලෙඩ කියන જાතිය. ලෙඩ බෙදනවා ඇස් ලෙඩ, කන් ලෙඩ, නහය ලෙඩ, දිව ලෙඩ, ඇඟ ලෙඩ, මොළේ ලෙඩ කියලා. පාලියෙන් කියන්නේ චක්කු රෝගෝ, සෝත රෝගෝ, ගාහන රෝගෝ, ජීවහා රෝගෝ, කාය රෝගෝ, මන රෝගෝ. 108ක් රෝග වර්ග තියෙනවා කියලා සඳහන් වෙනවා. ලේපිලිකා කියලා જાතියක් තියෙනවා. මේ හමේ රෝග වර්ග ගොඩාක් තියෙනවා. කොහොම බැලුවත් මේක රෝග කියන தත්ත්වේ මිදිලා එහෙම නැහැ. මහලු කියන தත්ත්වේ අනන්ත පීඩා විඳින්න තියෙන එකක්. මහලු කියන එක සමහරුන්ට මල මුත්‍රා හදාගෙන අයින් කරන්න බෑ. ඒවා ගොඩේ ඉන්න වෙනවා. සමායට දරුව රස්සාවට ගිහිලා එනකොට ජරා කරගෙන ඉවත් කරගන්න බෑ. පුංචි ළමයි වගේ මහලු දුක ඒ තරම්. සාමාන්‍යයෙන් මහලු දුක කෙස් සුදු වෙනවා, දත් හැලෙනවා, හම රැලි ගහෙනවා, එහෙම ටිකක් තියෙනවා. ඊට අමතරව දත් හැලුණාට ජීවත් වෙන්න අපහසු නෑ. කෙස් හැමුණාට සුදු වුණාට ජීවත් වීමේ ගැටලුවක් නෑ. හම රැලි ගැහුණාට ජීවත් වීමේ අපහසුයක් නෑ. මේවා ඊට වඩා දරුණුයි. මරණ දුක විඳිනකොට නහරවල් අදින වාසේ, බඩේ බඩවැල් ගැට ගන්න වාසේ, පපුව මෙරිකන වාසේ, ඔළුව හිර කරනවා වගේ වේදනා තියෙනවා කියනද සූත්‍රවල සඳහන් වෙනවා. ඉපදීමේ දුකට ගියපුවාම මවකුස ඇතුලේ කළුවර ගුහාවක, ඉඩකඩ නැති ගුහාවක, ජරා වතුරක් තුල අම්මාගේ ආහාර පානයෙන් දුක් විඳින එක, අම්මගේ ඉරියව් වලින් දුක් විඳින එක කියලා දුක් පහක් තියෙනවා. මේ ඔක්කොම පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන් නිසා හටගන්න දුක්මයි. දැන් බලනකොට සර්පීන්ට වඩා භයානකයි. සර්පින්ට වඩා භයානකයි. සර්පයෝ දෂ්ට කරොත් බෙහෙත් වර්ග තියෙනවා. නයා වුණත් පොළඟා වුණත් බලල්ලු කැපුවක් තියෙන. මේ ළඟදි දවසක මම ගියා මගේ බල්ලෙක් කපලා. එතන හිටියා බලල්ලු හපල ඇවිල්ලා. බෙහෙත් කරා. එතකොට ඊටත් වඩා දරුණුයි. එහෙනම් මේ සර්පින්ටත් වඩා දරුණුයි මේ ශාරීරිය නැමැති මේ සතර මහා ධාතුන්ගේ එකතුයේ තියෙන తত্ত্বය. මේකේ භයානකකම කිසිම කෙනෙක් නෑ මේවට උදව් කරන්න, බේරුම් කරගන්න. කිසිම බ්‍රාහ්මී, කිසිම දෙවිය, කිසිම මිනිසෙක් නැහැ. ඉතා භයානක සර්පයෝ හැටියටයි ඒ සර්පයෝ ගැන සඳහන් වෙන්නේ. පෝතිමුඛ කියලා එක්කෙනෙකුට කියනවා, අග්ගිමුඛ කියලා එක්කෙනෙකුට කියනවා. ඒ කියන්නේ ගින්දර වගේ
දැන් ගින්දර දැම්මොත් පිච්චිලා යන එක වගේ. ඒ තරම් මේ සර්පයෝ විස හැටියට පෙන්වමින් ඔන්න සතර මහා ධාතුන්ගේ අති භයානකකම පෙන්වමින් සර්පයින්ට උපමා කළ බව සඳහන් වෙනවා. ඊළඟට පෙන්වන්නේ මොනවද? යෝධයෝ පස් දෙනෙක්. පංචස්කන්ධය කියලා කියනවා. පංචස්කන්ධය කියලා කියන්නේ කොටස් පහයි. රූප කියලා එකක්, වේදනා සංඥා සංඛාර විඥාන කියලා. දැන් රූප කියලා ගත්තහම අපිට මේ පින්තූර කියන එක එහෙම නෙවෙයි රූප කියලා කියන්නේ. රූප කියන ඝණයට වැටෙනවා දිරණ කියන අර්ථයෙන්. රූප කියන වචනේ තේරුම තමයි දිරනවා. රූපතීතේති රූපං ලුජ්ජති පලුජ්ජති ලෝකෝ, කැඩෙන බිඳෙන හේයින් දිරණ ස්වභාවය කියනවා. අපි කොහොමද දන්නවන්නේ? ඉතින් යමක් කැඩෙනවා නම් ලීයක් වගේ දෙයක් ඒක දිරලා, ඇඳුමක් වගේ දෙයක් අල්ලනකොටම ඉරෙනවා නම් දිරලා, ඒක තමයි ලුජ්ජති පලුජ්ජති ලෝකෝ කියන්නේ. එතකොට දිරලා කියන අර්ථයි. දැන් මේ දිරීමට තියෙන කොටස් 12ක් අපිට බුද්ධ ශාසනයෙන් දැකගත හැකි. දැන් ඔය මහලු වෙනකොට මොකද ඇස් දුර්වල වෙන්නේ? කන්, නහය, දිව, ඇඟ, මොලේ දිරලා. ඒ කියන්නේ තරුණ කාලේ නෙවෙයි ඔන්න අදිරන්නේ, එහෙම තමයි හිතාගෙන ඉන්නේ. දිරනවා කියන එක පටන් ගත්තේ මව් කුස ඇතුලේ. ඒක වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා තමයි ඔය මැරෙන තැනට එනකොට දිරීමේ උපරිම තත්ත්වයට යන්නේ. කනද, නහයද, දිවද, ඇඟද, මොළයද කියන මේ හයම, ඒ කියන්නේ අපේ ඕනම කෙනෙක්ගේ මුළු ඇඟම කියන තත්ත්වයට ආපුවාම හරි දිරනවාමයි. හෙටෙම දිරනව නෙවෙයි දැන් දිරනවා. රූප කියන වචනේ තේරුම දැන් දිරනවා කියන අර්ථයි. එතකොට බාහිරින් තියෙනවානේ අපිට මේ පේන්න තියෙන දේවල් ඔක්කොම දිරනවා. පුදුමෙ මේක ශබ්ද දිරනවා, ගඳ දිරනවා, රස දිරනවා, පහස දිරනවා, සිතුම් කියන පහක් දිරනවා. ඒක දිරන්නේ කොහොමද කියලා දැනගන්න නම් සතර මහා ධාතුන්ගේ මූලික සිද්ධාන්තය අඳුරගන්න ඕන. මොකද්ද සිද්ධාන්තය? අපි මේ අඳුරන දේවල් වල තියෙනවා පස්වල ගත්තොත් තද ගතිය, එක් වෙන වෙන් වෙන ගතිය, උෂ්ණත්වය හමා යන ගතිය කියන පඨවි ආපෝ තේජෝ ආයෝ කියන නමින් හතර අඳුන්වනට වඩා පාටක්, ගඳක්, රසක්, ශක්තියක් කියලා හතරක් තියෙනවා. වර්ණ, ගන්ධ, රස, ඕජා. මේක එතකොට අටක්. අටට කියන්නේ සුද්ධාෂ්ටක. සුද්ධාෂ්ටකයේ මූලික ලක්ෂණ තමයි අටම එකතු වෙනවා එක වෙලාවේදී. එකතු වෙන්න ඉස්සෙල්ලා අඳුරන්නවත් බෑ. එකතු වෙනහම අඳුරන්න පුළුවන්. එකතු වෙන්නේ අටම. මොක වෙන් වෙලත් යනවා. වෙන් වෙන්නේත් අටම. එතකොට එකතු වෙලා වෙන් වෙන තාක්කල් අපිට අහු වෙනකොට අටම එතන අහු වෙනවා. ඉතින් ඒකට සුද්ධාෂ්ටකය කියලා කියනවා. ඒ වගේ ස්වභාවය තමයි දිරනවා කියන ලක්ෂණය. ඒ වගේ එකතු වෙනකොට එකක් වැඩියෙන් තමයි එකතු වෙන්නේ. කොහොමද එකතු වෙන්නේ? එකක් වැඩියෙන්. එකක් වැඩි වුණාට අනිත් හත තියෙනවා. ඒ කියන්නේ ආකාශයේ අනන්ත දුර අපිට තරු පේනවනේ. ඒකේ ආලෝකයක් නේ පේන්නේ. වර්ණ කියන කෑල්ල එතන තියෙනවා. එහෙනම් ඒ තරුවත් සුද්දාෂ්ටකයක්. අපිට ගඳක් දැනුනම මොන ගඳ වුණත් සුද්දාෂ්ටකයක්. රසයක් දැනුනොත් සුද්දාෂ්ටකයක්. ශක්තියක් දැනුණත් සුද්ධාෂ්ටකයක්. මේ සිතුම කියන්නේ ඔය
ටීවී රේඩියටවලට එන තරංග වගේ එක. ඒක යන්නේ සුද්දාෂ්ටකයක්. සුද්දාෂ්ටක යම් තැනකද එතනට රූප කියනවා ඒවා දිරනවා කියන අර්ථය තියෙනවා. ආං ඒ අර්ථෙන් ශබ්ද, ගන්ධ, රස, සිතුම්, ස්පර්ශ කියන මේ ඔක්කොම දිරනවාමයි. ඒ කියන්නේ ළඟ තියෙන ආයතන හයත් දිරනවා, බාහිර ආයතන හයත් දිරනවා. එතකොට ගොඩායිනේ අනන්ත අවකාශය සහිත මහා පොළවද, සූර්යාද, හඳද, සාගරේද. දැන් අපි දන්නේ මේ මහා පොළොව සහිත ලෝකෙනේ. සූර්යග්‍රහ මණ්ඩලෙම කියමුකෝ. බුදුහාමුදුරුව වදාරනවා ඒ වගේ සූර්යග්‍රහ මණ්ඩල අනන්තයි කියලා. ඒ කියන්නේ අපි මේ අඳුරගත්ත රූප කියන ගණයට ඒක අයිති. එහෙනම් ඉතින් යෝකට යෝධයෝ නෙවෙයි, එකෙන් නෙවෙයි කියලා තියන්න වෙන්නේ යෝධයෝ දහහක් විතර ආවා කියලා. අර මිනිහා මරන්න යෝධයෝ දහහක් විතර ආවා කියලා තමයි කියන්න වෙන්නේ. එක යෝධයෙක් නෙවෙයි පටවි කියලා. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන තැනින් රූප කියන එකකින් යෝධයෙකුට උපමා කිරීම සාධාරණයි. දැන් වේදනා කියලා කියන්නේ කැමැත්ත හෝ අකමැත්ත. එක්ක කැමති නැත්තම් අකමැත්ත. දැන් ඕක මේ සමූහය එකතු වුණාට පස්සේ කියන්නේ සැප දුක කියලා. පංචස්කන්ධය සම්පූර්ණ එකතු වුණාම සැප දුක කියලා කියනවා. නමුත් මුලින් කියන්නේ කැමැත්ත හෝ අකමැත්ත. කැමැත්ත නැත්තං අකමැත්ත දාන්නේ රූපවලට. ඒ කියන්නේ ඇහැ කන නහය දිව ශරීරයේ මොළයට, ඒ වගේම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශිතුම් වලට. මේවට තමයි කැමැති හෝ අකමැති වෙන්නේ. ඒක මේ අපි දන්නවා. අපේ ජීවිතේම උපන්දා ඉඳන් මැරෙනකම්ම කැමැත්තක් හෝ අකමැත්තක් දැම්මනම් ඒ ඔය 12ටමයි. එතකොට ඒ 12 තියෙන යෝධත්වේ නැත්තම් විශාලත්වයත් එක්කම වේදනා කියන එක විශාලයි. ඒක සමගාමි. ඊළඟ එක සංඥා. සංඥා කියන්නේ ලකුණක් දාන එකට. මොනවා හරි දැම්මනම් ලකුණු ඔය 12ටමයි. ඇස්වලට, කන්වලට, නහයවලට, දිවවලට, ඇඟවලට, මොළවලට, රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, සිතුම් මෙන්න මේ 12ට තමයි සංඥා දාන්නේ. එතකොට අර ප්‍රමාණයම විශාලයි. සංඥා ප්‍රමාණය අනන්තයි. රූප යම් තාක්ද, වේදනා ඒ තරම්මයි, සංඥාත් ඒ තරම්මමයි. ඒ කියන්නේ සමාන යෝධයෝ. ඊළඟ එක කියන්නේ සංඛාර. සංඛාර කියන්නේ විවිධ නම් තියෙනවා. ඒ වුණාට සිතුවිලි වලටයි වචන වලටයි වැඩ වලටයි සංඛාර කියනවා. ඕවට කර්ම කියනවා, පින්පව් කියනවා, හොඳ නරක කියනවා, කුසල කුසල් කියනවා, පුනර්භවයක් හදනේවා කියනවා, පුනර්භවය නැතිකරනේවා කියනවා. මොනවා කීවත් මොලේ වැඩයි, කටේ වැඩයි, ඇඟේ වැඩයි කියන වැඩතුන්ට තමයි සංඛාර කියලා කියන්නේ. දැන් එහෙම බලනකොට අපි සිතන්නේ, කතා කරන්නේ, ක්‍රියා කරන්නේ ඔක්කොම රූප ගැන, ශබ්ද ගැන, ගන්ධ ගැන, රස ගැන, පහස ගැන, සිතුම් ගැන. ඒ වගේම ඇහැ ගැන, කන ගැන, නහය ගැන, දිව ගැන, ඇඟ ගැන, මොළය ගැන. 12 ගැනමනේ. එතකොට මොකද වෙන්නේ? ඒ විදිහම යෝධයක් නෙහනම් රූපට සමගාමීව ඒ තරම් විශාල ප්‍රමාණයක්. ඊළඟ එක මොකද්ද? විඥානේ. විඥානය කියන්නේ මේ අඳුරා ගැනීමේ හැකියාව කියන එකට. අපි කියනවනම් අපේ භාෂාවෙන් කියන්නේ පණට. දැන් පණ නැත්තම් දැනෙන්නේ නැහනේ කියන කියන්නේ ඒ වගේ. අපිට මේ දැනීම් කියන ඔක්කොම පණ හින්දා. ඉතින් ඒ පණ කියන්නේ පාලියෙන් විඥානය.
එතකොට දැන ගැනීම ඔක්කොම රූප දන්නවා, ශබ්ද දන්නවා, ගන්ධ දන්නවා, රස දන්නවා, පහස දන්නවා, සිතුම් දන්නවා. ඇස් කන් හය දිව ශරීර මොලෙත් දන්නවා. එහෙනම් ඒ ප්‍රමාණෙම විශාල එකක් තමයි විඥානය කියන්නේ. දැන් ඉතින් යෝධ කියන නම දැම්මම වැරද්දක් එහෙම ඇත්තේම නෑ. ඒකට පංචස්කන්ධයට යෝධයෝ කියලා. බුදුහාමුදුරුව මේවා මේ උපකමා කරලා තියෙනවා. මට එහෙම විස්තර කරන්න පුළුවන් එකක් එහෙම නෙවෙයි. මම මගේ නැන පමණ කියන කවියට තමයි කියන්න වෙන්නේ. මම මගේ නැන පමණ කිවද කිව්වට මේ වරදක් වේද කියලා තමයි අපිට එහෙම්මම කියන්න වෙන්නේ. ඇයි ඒ බුදුහාමුදුරන්ගේ නුවණ සාගරේ බඳුයි අපේ නුවණ එක දිය බුන්දුවකට සමානයි. දැන් ඔය විදිහටම දේශනා කරන බුදුහාමුදුරෝ පංචස්කන්ධයේ පිළිබඳ උපමාවකුත් ගාථාවකුත් වදාරනවා. එහි වටිනාකම පෙන්නලා රූපවල මෙන්න මෙහෙම වටිනාකමක් තියෙන්නේ. වේදනාවල, සංඥාවල, සංකාරවල, විඥානවල වටිනාකම මෙන්න මේ බඳු වටිනාකමක් තියෙනවා කියලා. කොහොමත් ඉතින් අපි මොනවා ගන්න ගියත් වටිනාකම බලලානේ ගන්නේ. ඇඳුමක් පැළඳුමක්, කෑමක් බීමක්, ගෙයක් දොරක්, මොනවා ගණ්ඩ ගියත් වටිනාකම් බලනවා. දේ වගේ බුදුහාමුදුරුව මේ පහේ වටිනාකම කියලා දෙනවා. මොකක්ද වටිනාකම්? පේන පින්රූප මංරූපං වේදනා බුම්බුලූපමා මරීචිමූපමා සඤ්ඤා සංකාරා කදලූපමා මායූපමාච විඤ්ඤාණං දේසිතාදිච්ච බන්දුනා. පාලි ගාථාව සිංහලෙන් මෙහෙමයි. ඔය පෙනපිඩු කියලා ජාතියක් තියෙනවනි. වතුර වැක්කිරෙන තැන්වල හට ගන්නවා, ගුලි හැදෙනවා. ඒ වගේයි මෙන්න මේ රූප කියන ටික. ඒ කියන්නේ අපි ළඟ තියෙන හයයි පිට හයයි. ඇයි ඒක එහෙම කියන්නේ? අපි දැන් ආහාර ගත්තාම වෙන දේ ටිකක් හිතුවනම් හරි. ලේ හැදෙනවා. ලේ වලින් අපි ළඟ තියෙනවා 32ක්, කෙස් ලොම් දත් නියහම, මස් නහර ඇට ඇට මිඳුරු, මොලේ හෘදයේ වස්තුව පෙනහැල්ල, ආමාශය, ආහාර, ඇලදිව, පිත්තාසය, කුඩා බඩවැල්, මහ බඩවැල්, ගුදේ අසූචි, යක්මා, වකුගඩු, කබකඳුළු, හොටු, කෙලසෙම, දහඩිය, තෙල්, ලේ, සැරවේ, මූත්‍රා කියලා. දියර 10යි, බඩේ 10යි, පපුවේ 2යි, ඔළුවේ 1යි, හමෙන් ඇතුළට බහිනකොට 4යි, පිටපැත්තේ 5යි. මේ 32ම හැදෙන්න ලේ ඕන. හැදෙනවා ඉතින්. හැබැයි පුදුමාකාර වේගකින් මේ 32 මරාගෙන වෙන 32ක් එතන හැදෙනවා. ඒ 32 මරාගෙන වෙන 32ක් එතන හැදෙනවා. ඒක අචින්තිය වූ වේගයක්. ඇහැට පෙනෙන වේගයක් එහෙම නෙවෙයි. උපමාවක් බුද්ධ දේශනාව සූර්යෝ වියදාවති. සූර්යාගේ ගමන් වේගයේ උදේ ඉඳන් හැන්දෑවට බෙදලා ගත්තොත් 12ට ඒකේ වේගය හිතාගත නොහැකි. මෙතනින් ගියොත් එහෙම පේන්නේ නැහැ. ගඟක් කරා නූලක් බැන්දොත් නූලේ ළඟ තියෙන වතුර ටික පල්ලෙහාට යනකොට උඩින් ඇවිල්ලා වතුර එතන පිරීලා. හැබැයි කඩතුරාවක් තියෙනවා. ආන් ඒ වගේ තමයි මේ ඇඟ හැදෙන එක විනාශ වෙනවා, වෙන එකක් එතන හැදෙනවා, ආයේ වෙලෙම විනාශ වෙනවා. ආන් එහෙම එකක් තමයි ඇඟ. ඉතින් දියබබුළු වලට පෙන පිඩු වලට සමානයි. සාමාන්‍යයෙන් හිතුවොත් ඉඳගෙන හිටියෙක් නා නෙවෙයි නැගිටින්නේ වගේ. උස්සපු අත නෙවෙයි පාත් කරන්නේ වගේ. ඉතින් පරණ එක නෙවෙයිනේ අලුත් එක. ආන් එහෙම පෙන පිඩු වගේ රූපය කියලා දේශනා කරා. අපි ඔය කැමැති අකමැති වෙන දේවල් තියෙනවනේ නැත්නම් ආස කරන තරහ ගන්නවා. දිය බුබුලකට සමානයි.
එක තප්පරය ෂණයයි. තප්පර නෙමෙයි ෂණයයි. සියලු සංඥාවල් ඇත්ත නෙමෙයි කියලා කියන්නේ. මුලින් මතක් කරානේ මේ ලෝකේ හැම දෙයක්ම පස්වතුර ගිනිසුලං කියලා. එහෙනම් අපි මේ ගස් වැල් ගේ දොර ඉඩකඩම් යාන වාහන ඇඳුම් පැළඳුම් කෑම්බීම් රිදිපිරිදි ආදී විවිධ දේවල් නම් දැම්මට තියෙන්නේ සතර මහා ධාතු. ඒ නිසා සියලු සංඥාවල් බොරු. දැන් මං කතා කරපු 32 සංඥාවත් බොරු. තියෙන්නෙම සුද්ධාෂ්ටක විතරයි. ඕන් ඔහොමයි සංඥා ගැන සඳහන් කරේ. සිතුවිලි වචන ක්‍රියා ගැන කුමන කතාද? සංඥාවලට අනුවයි සිතුවිලි වචන ක්‍රියා කරන්නේ. ඒ කියන්නේ සංකාර ඇත්ත හෙව්වොත් කෙහෙල් කන්දක අරට සොයන්නාසේ ඇත්තක් හම්බෙන්නේ නෑමයි. හම්බෙන්න දෙයක් නෑනේ, ඔක්කොම බොරු කොට ඇත්තක් හම්බෙන්නේ කොහෙද? ජීවිතයේක සිතුවිලි වචන ක්‍රියා කොහොමද? රහතන් වහන්සේලාට පුළුවන් කතා නොකරම ඉන්න. ඇයි? ඇත්ත නෑනේ. බුදුහාමුදුරුව වදාරලා තියෙන අවවාදය ධම්මීවා කතා තුන්හි බාබා. ඔය අපි සම්මා වාචා කියලා කතා කරනවනේ, බොරු කේලම් පර්ස වචන හිස් වචන මේ වගේ වෙන් වෙලා ඉන්න ඕන කියලා. රාතන් වහන්සේට තියෙන ඊට වඩා එකක්, ධම්මීවා කතා තුන්හි බාබා. චතුරාර්ය සත්‍ය නැත්තම් කතා නොකර ඉන්න කියලා කියන්නේ. ඇයි? හිස් වචන ගණයට වැටෙනවානේ. කතා කරේ මොනවද කියලා, කාගෙන්ද මොනවා ගැනද කියලා බැලුවොත් එමෙ ගන්නෑ. පවතින්නෙම ධාතු විතරයි. ධාතු මත්තකෝ නිස්සත්තු නිජීවෝ ශුන්‍යෝ. ඔක්කොම ශූන්‍යයි, ඇත්ත නෙවෙයි. ඔන්න සංඛාර ගැන කියන උපමාව. විඤ්ඤාණය විජ්ජාකාරයකට බඳුයි. දැන් ඔය පණ ගැන කතා කරන්නේ. පෙනීම, ඇහිම, ගන්ධ දැනීම, රස දැනීම, ස්පර්ශ දැනීම, සිතුම් දැනීම හදන්නේ පණ. සිතුම් වචන ක්‍රියා හදන්නේත් පණ. හැබැයි නමයම බොරු. ඒ නමයම බොරු, ඇත්ත නෙමෙයි. පෙනෙන කිසි දෙයක් ඇත්ත නෙමෙයි. පෙනීම හදනවා, පෙනීම හැදුවට ඇත්ත නෙමෙයි හදන්නේ. සිතුම් වචන ක්‍රියා හදනවා, ඇත්ත නෙමෙයි හදන්නේ. වේගවත් බව සහ බොරු කියන අර්ථය විජ්ජාකාරයකට සමානයි. විජ්ජාකාරයකෙදි වේගවත් බවක්නේ හදන්නේ, බොරුනේ. කුඩ හදන්නේ නෑනේ, බොරුනේ හදන්නේ. පරේය මවන්නේ බොරු මවන්. මුදල් මවන්නේ බොරු මවන්. ඒ වේගවත් බව නිසා ලෝකයේ රවටෙන ස්වභාවයක් තියෙනවා. ඔන්න පඤ්චස්කන්ධය පිළිබඳ බුද්ධ දේශනාව. මොකද්ද තේරෙන්නේ? ඇත්ත නැහැ. මේ අයට මම කියාගෙන කියාගෙන යනකොට තේරෙන්න ඇති වෙන මොකවත් නැහැ මේකේ. මොනවාද? ළඟ තියෙන ආයතන 6 තියෙනවා, බාහිර ආයතන 6 තියෙනවා. පණ කියලා එකක් තියෙනවා. වෙන මොකුත් නැහැ. ළඟ තියෙනවා 6ක්. ඒකට බාහිරින් 6ක් එකතු වෙනවා. මෙතන ක්‍රියාකාරීත්වයට විඥානය කියලා එකක්, පණ කියලා එකක් තියෙනවා. වෙන මොකුත් නැහැ. ඒ හින්දා මේ පඤ්චස්කන්ධයට ලෝකය කියන නම දාලා තියෙනවා. මුළු ලෝකය කීවත් එකයි, පඤ්චස්කන්ධය කීවත් එකයි. දැන් ඕක හරියටම දැනගන්න මෙහෙම කියනවා. තමන් තුලින් දකින්ද ඇහැරලා පේනකොට එතන පණ තියෙනවා, ඇහැ තියෙනවා, රූපේ තියෙනවා. ඔය තුන එකතු වෙනකොටම ඔන්න මුළු ලෝකේ එතන තියෙනවා. එතකොට මුළු ලෝකෙම ඇහේ, කනේ, නහයේ, දිවේ, ශරීරයේ, මොලේ කියන 6 පොළෙනුත් අඳුරන්න පුළුවන්. හැබැයි ලොකු රහසක් තියෙන්නේ, අනුන්ගේ ඇහෙන්, කනෙන්, නහයෙන්, දිවෙන්, ඇඟෙන්, මොලෙන් බෑ අඳුරන්න. හේතුව අපි දන්නේම නෑ පේනවද, ඇහෙනවද, ගඳ දැනනවද, රස දැනනවද, පහස දැනනවද, සිතුම් දැනනවද කියලා අනුන්ගේ. තමන්ගේ හැය තමන් දන්නවා. ඒ කියන්නේ මෙච්චර මෙතන සෙනගක් හිටියට තම තමන්ගේ දැනීම් හැය දන්නවා. එනිසා තම තමන්ට තම තමන් ළඟ තියෙන පඤ්චස්කන්ධය තමන්ට අඳුරන්න පුළුවන්.
එහෙමමයි බුදුහාරු වදාලි. ස්වාක්කාතෝ භගවතා දම්මෝ බුදුහාමුදුරුවෝ ධර්මය මැනවින් පෙන්වා සංදිට්ටිකෝ ඔන්න කියන කතා තමන් තුළින් දකිින්. අකාලිකෝ වර්තමානයේ දකිින්. ඒහි පස්සෙකෝ ආයතන හයටම සම්බන්ධ වෙලා දකිින්ට. ඕපනයිකෝ විවර කරලා අඳුරන්ට. තැඟ පේනවානේ මේ අපි විස්තර අඳුරාඳුර උඩට උළුප්ප උළුප්ප කරනවාගේ එකක් කරන්න. පච්චත්තං වේදි තබ්බෝ වැරදි නැතුව අඳුරන්ඩ විඤ්ඤෝහි. දන්නම කෙනෙක්ගෙන් අහලා දැනගණ්ඩ කියලා කියන්න. ඔන්න ධර්මය වන්දනා කරන ගාථාව පංචස්කන්දයේ යථහාර්ථ දර්ශනය. දැ ඊළඟට මොකක්ද කියන්නේ. යාළුවෙක් හම්බෙනවා. යාළුවා පස්සෙන් පන්නාගෙන එනවා. ඒකට කියන්නේ ආසාව කියලා. ගාථාවත් තියෙනවා නත්ති රාග සමෝ අග්ගි, නත්ති දේශ සමෝ ඩහි, නත්ති මෝහ සමෝ ජාලං, නත්ති තණ්හා සමෝ නදී. ගාථාවේ තේරුම නත්ති රාග සමෝ අග්ගී. රාගයේ තරම් ගින්නක් නැත. රාගයේ වගේ ගින්නක් නැත. දැන් මං හිතන්නේ මෙතන ඉන්න කාටවත් අමුතුයෙන් කියලා දෙන්න ඕනේ නැහැ. ඒ තරම් ගින්නක් කොහෙවත් නැත කියන එක දන්න. ඇයිතින් ඇහැපිනව ගන්ඩ, කනපිනව ගන්ඩ, නහය දිවෑඟ මොලේ පිනව ගන්ඩ තියෙන උවමනාව සීමාවක් නෑ. මම ඉස්සල්ල මෙහින්නාන්සෙලා මහන කරන්න ඉස්සල මඟවා එක් කෙනෙක් ඉන්නව නම් මහන වෙන්ඩල ඇස්තිවෙන්ඩ කියලා. ගැහැනු අයගෙන් දැන් කැමති අය දැම් මහන කරවන්නම්, පිරිමි අයගෙන් දැන් කැමති අය දැම් මහන කරන්න. මේ දැන් දෙන්නම් කියලවත් ඉදිරිපත් වුණේ නෑන. ඇයි ඕනකම ඇහැ පිනවන්ඩ, කන පිනවන්ඩ, නහය දිවෑඟ මොලේ පිනවගන්ඩ ඕනකම. ඒ කියන්නේ රාගයේ සීමාවක් නෑ. ඒ වුණාට ඒක මහා ගින්දරක්. ඇඟ සිත දෙක පිච්චිලා යන ගින්දරක් ඕක. ඒ වගේ ගින්දරක් නෑ කියලයි ඔය බුදුහාමුදුරු වදාළේ. දේශේ සර්පයාට උපමා කරා, මෝහය දැලකට උපමා කළා. මෝහය කියන්නේ ඉතින් මේ ලෝකෙට බැඳිලා බැඳිලා හීරගේ උපහාම ඉතින් ආයෝක දැලකට අහුනා වගේනෙ. අර එක තැනක බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවෝ වඩිනකොට මරණ්ඩ ගෙනියන හිරකාරයෙක් දැක්කා. ඒ හිරකාරයාගේ අත්වලට මාංචු දාලා, කකුල් වලටත් මාංචු දාලා. මේ බෙල්ල හිර කරන මාංචු වර්ගයක් තියෙනවා, ලෑලි දෙකක් දෙපැත්තට දාලා තද කරන. එහෙම එකකුත් දාලා. ඒ මදිවට මේ තුනම එකට එකතු කරලා තවත් දන් වැලක් දාලා මාංචු දාලා. මරන්න අරයි යන. ඒ තරම් දරුණු එකක්නේ හිර. ආනන්ද හාමුදුරු අහනවා, බුදු හාමුදුරනේ ඔයිට වඩා හිරයක් එහෙම තියෙනවද කියලා. ඔව් කිව්වා. මොකද්ද කියලා අහනකොට කිව්වා, අර විවාහ වෙන එක කියලා ඔන්න කිව්වා. මොකද්ද ඒ හිරගෙදර? එමෙහිට කියනවා කට්ටිය. ඔව්. විවාහ වෙන එක තමයි. ඒක දන්නවා අම්මයි තාත්තයි දෙන්නම. මොන්න තරම් කරදරයක්ද කියලා. ඒනට දැඩි ආශාවෙන් ආරම්භ කළේ කරදර නම් ජීවිතයක සැමදාම කියන තත්ත්වෙටමයි තියෙන්නේ. මොකක් ඉඳද? ආශාවෙන්ද? ආය වෙන මොකක්වත් නැහැ. වෙන මොනම කරුණක්වත් නැහැ. ආශාවෙන්ද තමයි මේ දුක් විඳින්න වෙලා තියෙන්නේ. එහෙම නැති ආශාව නැති කවුරුවත් දුක් විඳින්නේ නැහැ. අර එක රජ කෙනෙක් මහනුවරලා කියනවලු, අහෝ සැපයි, අහෝ සැපයි, අහෝ සැපයි කියලා. ඉතින් බුදුහාමුදුර ළඟට එක්ක ගිහින් මේ කියන කතාව ඇත්තද කියලා ඇහුවා. ඔව් ඔව් මම ඒක කියනවා තමයි. ඇයි එහෙම කියන්නේ? බුදුරජාන් වහන්සේ මං රජ ගෙදර ඉන්නකොට පුදුම බයකින් ඉන්නේ. ඒ කියන්නේ ඇඟට ආසාවෙන් පුදුම බයකින් ඉන්නේ. කවුරු මරයිද කියලා දන්නේ නැහැ. දොරටුපාලව ඉන්නවා. ඒ දෙන්නගෙන් එක්කෙනෙක් මරයිද දන්නේ.
ආහාර පරීක්ෂා කරන කෙනෙක් ඉන්නවා. පරීක්ෂා කරලා ඉවරලා වහදාලා දෙයිද දන්නේ නැහැ. ආරක්ෂකයෝ ඉන්නවා. ඒගොල්ලෝ කවුරු හරි මාව මරයිද කියලා දන්නේ නැහැ. ඔහොම ඔහොම යනකොට අග බිසවත් මරයිද දන්නේ නැහැ කියන තැනටම එනවා තමයි. දැන් ඒ මොකුත් නැහැ. දැන් ඒ මොකුත් මට නැහැ. මමට අතීතයේ හිටියා කියලා ප්‍රශ්නෙකුත් නැහැ. මං අනාගතේ ඉන්නවා කියලා ප්‍රශ්නෙකුත් නැහැ මට. වර්තමානයේ ඔය නිකන් අර වැනිලා වැනිවිරි ඉන්නවා වගේ එකක් මට තියෙන්නේ. ඒ කියන්නේ මම ආශාවෙන් තොරයි. තණ්හාවෙන් තොරයි. මම සැනසille ඉන්නේ කියලා කිව්වේ. ඔන්න අර යාළුවා පිටිපස්සෙන් පන්නගෙන එනවා කියන තැනේ තියෙන ස්වභාවය. වද දෙන එකමයි කරන්නේ. තමන්ගේ ආශාව තමන්ටම වද දෙනවා. ඊළඟ එක මොකක්ද? ආයතන 6. හිස් ගෙවල්. ඇස් වහගෙන බැලිය හැකි. එක රූපයක්වත් නැහැ. කන තද කරගෙන බැලිය හැකි. එක ශබ්දයක් නැහැ. නහය තද කරගෙන බැලිය හැකි. එක ගඳක් නැහැ. දිවෙත් රස එකක්වත් නැහැ. කයේ පහස එකක්වත් නැහැ. හැම පළමුවම දැන් ඇතුලේ මොලේට අතීත ඒවා මොකක්වත් නැහැ. ඒ වෙලෙට එනවා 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 එනවා. අතීත ඒවා ආවට ඒ වෙලේ එන්නේ. දැන් විතරයි ආන්ගේ හිස් බවට තමයි හිස් ගෙවල් හයක් කියලා කිව්වේ. හොරු කවුද? හොරු කියන්නේ බාහිර ආයතන අය තමන්ට වද දිදී කෙරෙන වැඩේ හින්දා. ඔය රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ විතුම් ටිකට තමයි තමන්ට වද දෙන්නේ. ආන් ඒක හොරු හැටියට පෙන්නවා. ඊළඟට බුද්ධ දේශනාව ගංගාවෙන් එතර වෙනවා කියන්නේ මේ මහා කරදරි ටික ඔක්කොම අතහැරලා දාලා නිවනට යනවා කියන එක. මොනවාද කරදර? සර්පයෝ 4 දෙනාගෙන් කරදර. හොරු යෝධයෝ 5 දෙනාගෙන් කරදර. යාළුවාගෙන් කරදර. හිස් ගෙවල් අය නිසා විඳින්න තියෙන දුක. හොරුන්ගෙන් විඳින්න තියෙන දුක. මේ ඔක්කොම ඉවරයි සංසාර සාගරයෙන් එතර වුණාම. ඒකට අපිට තියෙන්නේ සීල, සමාධි, ප්‍රඥා කියන තුනක්. සීලය කියන්නේ කට ඇඟ දෙක සංවර කර ගැනීම. කාය වාචානං සමෝදානං සීලං. ඒක අපිට මේ දහම් කරුණු තේරීගෙන තේරීගෙන යනකොට ඉබේ වෙන්නේ. සිත සමාධිමත් වෙන එක මේ බණහන අයටත් සිත එක්තැන් වෙනවා. බාහිරට සිත නොදුවන ස්වභාවයක් පවතිනවට සමාධිය කියන්නේ. එමෙ නැත්තම් මේ සමාධිය වඩා ගන්නට ආනාපාන සති භාවනාව, මෛත්‍රී භාවනාව, ඉරියව්පත භාවනාව, සම්පජඤ්ඤ භාවනාව කියලා භාවනා ගානක් තියෙනවා. දැන් අපි හෙට ඉඳලා ඒවා මෙහෙ පුහුණු කරනවා. 14 වෙනිදා වෙනකන්, පස්වෙනිදා ඉඳන් දිගටම 14 වෙනිදා වෙනකන් මේවා පුහුණු කරන මධ්‍යස්ථානයක් මේක. ඒ සමාධිය ලබා ගත්තාම මුළු විශ්වයම අල්ලටගෙන අතබුලසේ දකින්න කරුණාකාරණා පැහැදිලි කරලා දෙනවා. මහා ආර්ය පරිශ්‍රණය කරනවා. ඒක කෙලවර වෙනකොට ඔහුගේ පුනර්භවය අඩුවෙන්ම අඩුවෙන් කීවොත් ආත්ම 7ක්වත් වෙනකන් මේ සංසාර සාගරයේ එතර වීමේ මහා වාසනාවන්ත ගුණය උදා වෙනවා. වැඩි භාවිතාවට ගියොත් සකදාගාමි අනාගාමි අරිහත් මාර්ගඵල ලබන්න ඒ ක්‍රියාවලියමයි තියෙන්නේ කියලා බුදුහාමුදුරු සතර සතිපට්ඨානයේ වදාරනවා. අපට තියෙන්නේ කල්න යවා මේ අපේ තරුණ ශක්තිය මහලු වෙන්න ඉස්සර බුදුහාමුදුරු වදාළ මේ සතර සතිපට්ඨාන ගමන් මාර්ගයේ පුහුණු වෙන්නයි. මෙහි කෙරෙන්නේ සතර සතිපට්ඨාන ගමන් මාර්ගයේ පුහුණු වීමයි, ඉස්සෙල්ලා කියා දීමයි, ඊට පස්සේ පුහුණු වීමයි. මෙහි ඒ වාර 10ක් විතර ආවට පස්සේ ඊළඟට අපි කියා දෙනවා දෙවනි මාර්ග ගමන් මාර්ගය. එහි ඵලය ලැබුණොත් තුන්වෙනි මාර්ග, එහි ඵලය ලැබුණොත් හතරවෙනි මාර්ගය පෙන්වා දෙමින් සංසාර දුක් නිමා කර අමා මහ නිවන් සුව ලබන්නට පාරමාර්ග සාදා දෙන්නට අපි සූදානම්. දේශනාව අවසానයි. සෑම දිනාටම තෙරුවන් සරණයි. පෙර පරිදිම දායකත්වය සිහිපත් කරන්නම්. මෙම උතුම් ධර්මදේශනයේ ප්‍රඥානාලිකාව තුළින් විකාශනය කිරීම සඳහා පින්වත් පිරිසක් විසින් සැදැහැති දායකත්වය දරා සිටිනවා.
අරමුණ. LG කුසුමාවති මෑණියන්ට සහ PKG තිලකරත්න බණ්ඩාර මහතාට නිදොක් නිරෝගී සුව හා චිරජීවනයේ ලැබේවායි ප්‍රාර්ථනා කරනු ලබන අතර දෙපාර්ශවයේම මියගිය දෙමව්පියන් ඇතුළු ඥාතීන්ට නිවන් සුවය පිණිස මේ උතුම් ධර්ම ඥානයේ පුණ්‍ය කුසලයක් වේවායි අනුමෝදන් වේවා. එය එසේම වේවා. PKGSL තිලකරත්න දියණියට සහ LG කරුණාවති මෑණියන්ට නිදුක් නිරෝගී සුව හා දීර්ඝාස සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. ඒ සේවායි ප්‍රාර්ථනා කරමු. මෙම මහගු පින්කමට දායකත්වය දුන් සියලු දෙනාට මෙම බුද්ධ ශාසනයේම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනට යොමු වේවායි ප්‍රාර්ථනා කරමු. ගෞරවනීය දේශකයාණන් වහන්සේ වන පූජ්‍ය වළල්ගොඩ චන්දරත්න ස්වාමින් වහන්සේට මෙම බුද්ධ ශාසනයේම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනට යොමු වේවායි ප්‍රාර්ථනා කරමු. එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. කෑගල්ල කිවිල්පන පදිංචි WA ඩිංගිරි මහත්තයා මහත්මියට නිදුක් නිරෝගී සුව හා දීර්ඝාය සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරමු. එය එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. චන්ද්‍රා උදයංගිනී මහත්මියට, නවවිද්‍යා නිමන්ති මහත්මියට, නවීන් විජේ ගුණවර්ධන මහතාට, ජේ සිරෝමි මහත්මියට, සෙස්ටූන් ලංකා ආයතනයේ රැකියාවේ නියුතු කුමාරී මහත්මියට, කාන්ති පෙරේරා මහත්මියට, ඉමේසා දිල්රුක්සි මහත්මියට, චතුක අයස්මන්ත මහතාට, උග්ගල්බඩ කඩේ දයා මහත්මියට, ගංකන්ද ගොඩවත්ත පදිංචි සුමනාවති මහත්මියට, ගංකන්ද ගොඩවත්ත පදිංචි තන්ත්‍රිකා මහත්මියට, උග්ගල්බඩ පදිංචි භද්‍රා මහත්මියට නිදුක් නිරෝගී සුව දීර්ඝාය සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කරමු. ඒ එසේම වේවායි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අප අභිනවයෙන් ඉදිකරනු ලබන පිළිම වහන්සේගේ ශ්‍රීපතුල නිර්මාණය කිරීම සඳහා දාන පින්කමක් අපිට මුදල් පරිත්‍යාගයක් කරලා තියෙනවා. සතරසිංහ උපාසක මහත්මිය ඇතුළු යාළු හිත මිත්‍රෝ දරුවෝ ආදී එකතු වෙලා 200,000 මුදලක් පූජා කරාද. එහි බලාපොරොත්තුව නේරංජලා ජයසූරිය දියණේගේ උපන්දිනය සහ ඒ නිමිත්තෙන් පිරිකර පූජා කරන ලදැයි ලියලා තියෙනවා. එසේම වේවායි අපි ප්‍රාර්ථනා කරමු. සෑම දිනාටම සම්බුදු සරණයි, සදහම් පිහිටයි, සංඝ රැකවරණයි. මෝහක්ඛයෝ නිබ්බානං.